ශ්‍රී ලංකාව සහ නවසීලන්තය අතර ටෙස්ට් තරගාවලිය අතිවිශිෂ්ට ලෙස ශ්‍රී ලංකාව ජයග්‍රහණය කිරීමත් එක්ක පොඩි පොඩි වෙනස්කම් ටිකක් වෙලා තියෙනවා ටෙස්ට් ලෝකේ. ඒ වගේම වාර්තා කිහිපයකත් අපිට අලුතෙන් හොයාගන්නට පුළුවන් වෙලා තියෙනවා. ඒකේ විශේෂම කාරණේ තමයි 29 වෙනිදා රාත්‍රිය වෙන විට අපිට දැනගන්නට ලැබුණා ලෝක ටෙස්ට් ශ්‍රේණිගත කිරීමවල එක ස්ථානයක් ශ්‍රී ලංකාව ඉදිරියට ඇවිල්ලා තියෙනවා කියලා. ඉතින් විශේෂම ගත්තහම අවසාන ටෙස්ට් තරගයේ ජයග්‍රහණයත් එක්ක ශ්‍රී ලංකා කණ්ඩායම ලෝකයේ ටෙස්ට් කණ්ඩායම් අතර ඒ කියන්නේ ටෙස්ට් කණ්ඩායම් 12ක් සිටිනවා. ලෝක ටෙස්ට් ශූරතාවේ නම් සිටින්නේ ටෙස්ට් කණ්ඩායම් 9යි. නමුත් අයර්ලන්තයේ සිම්බාබ්වේ සහ අප්ගනිස්තානයත් එක්ක ටෙස්ට් කණ්ඩායම් 12ක් ඉන්නවා. ඒකෙන් 5වන ස්ථානය දක්වා ඉහළට ශ්‍රී ලංකාව ඇවිල්ලා තියෙනවා. ඉතින් 5වන ස්ථානයේ හිටියේ නවසීලන්ත කණ්ඩායම නවසීලන්තයේ ශ්‍රී ලංකාවට එනකොට. නමුත් දැන් ශ්‍රී ලංකාව සමත් වෙලා තියෙනවා නවසීලන්තයේ අභිබවා ඉදිරියට යන්නට. ඉතින් ශ්‍රී ලංකාව විශිෂ්ට ලෙස අවසාන තරගයේ ජයග්‍රහණය කරා. විශේෂයෙන්ම පළවෙනි තරගයට වඩා ලොකු ජයග්‍රහණයක් දෙවන තරගය. මොකද ලෝක ටෙස්ට් ශූරතාවේ ඉහළම ජයග්‍රහණය තමයි අපි ඒ ලබා ගත්තේ ලකුණු 154ක් සහ ඉනිමකින්. ඒ වගේම ලෝක ටෙස්ට් ශූරතාවේ ඉනිමකින් ජයග්‍රහණය කරපු දෙවන අවස්ථාව ඕස්ට්‍රේලියාවට එරෙහිව එක අවස්ථාවක් ලකුණු 39කින් සහ ඉනිමකින්. මේක තමයි දෙවන අවස්ථාව. එතකොට ලොකු කණ්ඩායම් දෙකකට තමයි අපි ලොකු ජයග්‍රහණ දෙකක් ලබාගෙන තිබෙන්නේ. ඉතින් ඒකත් එක්ක කොමාරි මේ වසරේ ඉතාමත් හොඳ ටෙස්ට් වර්ෂයක් බවට පත් වෙලා තියෙනවා කියන එක තමයි වාර්තාත් එක්ක අපිට පෙනී යන්නේ. ඉතින් මේ වර්ෂයේ ඉස්සල්ලාම ටෙස්ට් තරගයක් විදිහට ක්‍රීඩා කරේ ලෝක ටෙස්ට් ශූරතාවේ ටෙස්ට් තරගයක් නන් නෙමෙයි. ඔබට මතක ඇති අෆ්ගනිස්තානයත් එක්ක එකම එක ටෙස්ට් තරගයක්, කියන්නේ පළවෙනි ටෙස්ට් තරගයේ ඉතිහාසයේ ක්‍රීඩා කරා. ඒක ඉතාම පහසුවෙන් ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රහණය කරා. එතකොට ඒක තමයි පළවෙනි ටෙස්ට් තරගය 2024 පෙබරවාරි මාසයේදී ක්‍රීඩා කරේ. ඊට පස්සේ අපි ලෝක ටෙස්ට් ශූරතාවයට යනවා බංග්ලාදේශයට. එතකොට බංග්ලාදේශයේදී අතිවිශිෂ්ට ලෙස ශ්‍රී ලංකා කණ්ඩායම සමත් වෙනවා ටෙස්ට් තරඟ දෙක ජයග්‍රහණය කරන්න. දෙකක් තිබ්බා, දෙකම ජයග්‍රහණය කරන්න. එහිදී තමයි කමිදු මෙන්ඩිස් එහෙම මතු වුණේ. එතකොට ටෙස්ට් තරඟ 3-3ක්ම අපි ජයග්‍රහණය කරලා තිබ්බේ. ඒක සිද්ධ වුණේ මාර්තු මාසයේදී. ඊට පස්සේ අපි අභියෝගාත්මක ටෙස්ට් තරගාවලිය තමයි එංගලන්ත ටෙස්ට් තරගාවලිය. ඒතොර එංගලන්ත ටෙස්ට් තරගාවලියේ අපි කොහොමද ජාම් බේරගෙන ඉන්නට සමත් වෙන අවසාන තරගයේ ජයග්‍රහණයත් එක්ක පළවෙනි තරග දෙක නම් අපි පැරදුනා. එතකොට ටෙස්ට් තරග 6කින් අපි ටෙස්ට් තරග 4ක් ජයග්‍රහණය කළා තිබ්බා. ඊට පස්සේ තමයි මේ නවසීලන්ත තරගාවලිය. එතකොට අපි ටෙස්ට් තරග 8කින් ටෙස්ට් තරග 6ක් මේ වන විට මේ වර්ෂයේදී ජයග්‍රහණය කළා තියෙනවා. තව ටෙස්ට් තරඟ දෙකක් ඉතිරි වෙලා තියෙනවා මේ වර්ෂයට. ඒ තමයි දකුණු අප්‍රිකානු ටෙස්ට් තරඟාවලිය නොවැම්බර් මාසයේදී. එතකොට නොවැම්බර් ටෙස්ට් තරඟ දෙකත් එක්ක 2024ට අපි ටෙස්ට් තරඟ 10ක් ක්‍රීඩා කරලා තියෙනවා. දැනට 8-6ක් අපි ජයග්‍රහණය කළා තියෙනවා. ඒක ඉතිහාසය ගත්තහම ලොකු කඩයිමක් බවට පත් වෙනවා. මොකද ශ්‍රී ලංකා කණ්ඩායමක් ඉතිහාසයේ වර්ෂයකදී ටෙස්ට් තරඟ වැඩියෙන්ම ජයග්‍රහණය කරපු අවස්ථාව තමයි 2001. එදත් සනත් ජයසූරිය කණ්ඩායමේ හිටියා. ඉතින් සනත් ජයසූරිය ප්‍රමුඛව එදත් ටෙස්ට් තරඟ 8ක් ජයග්‍රහණය කරලා තිනවා 13කින්. ඒක තමයි හොඳම වර්ෂය. වර්ෂයක් විදිහට ගත්තාම ශ්‍රී ලංකා ටෙස්ට් කණ්ඩායමට. ඊට පස්සේ 2006දී ටෙස්ට් තරඟ 11කින් 6යි අපි ජයග්‍රහණය කරලා තියෙන්නේ. ඒතකොට මේ ලෝක ටෙස්ට් ශූරතා ඒව නැහැ. තිමුතය මුරලිදරන්ලා, කුමාර් සංගක්කාරලා, මහේල ජයවර්ධනලා ඉන්නෝනි ඔක්කොම ක්‍රීඩකයෝ හිටපු කාලෙත් අපි ටෙස්ට් තරඟ 6යි ජයග්‍රහණය කරලා තියෙන්නේ 11කින්ම 2006දී. ඉතින් 2006ට පස්සේ අවුරුදු 20කට විතර ගියන තව අවුරුදු 18කට විතර පස්සේ තමයි ශ්‍රී ලංකා කණ්ඩායම ටෙස්ට් තරඟ 6ක් වර්ෂයක් තුල ජයග්‍රහණය කරලා තියෙන්නේ. ඉතාමත් හොඳ ටෙස්ට් වර්ෂයක් බවට දැන් ජාත්‍යන්තර මාධ්‍ය, ඒ වගේම ජාත්‍යන්තර වෙබ් අඩවි මේවා ඔක්කොම කතා කරන්නට පටන් ගන්න තිබෙනවා. 2006න් පස්සේ තමයි ශ්‍රී ලංකාවට මෙවැනි වර්ෂයක් උදා වෙලා තිබෙන්නේ කියලා හොඳ ටෙස්ට් වර්ෂයක්. ඉතින් බංග්ලාදේශ ටෙස්ට් තරඟ දෙක, එංගලන්ත ටෙස්ට් තරඟය, ඒ වගේම නවසීලන්ත ටෙස්ට් තරඟ දෙක විදිහට ලෝක ටෙස්ට් ශූරතාවේ ටෙස්ට් තරඟ පහකුත් අෆ්ගනිස්තාන ටෙස්ට් තරඟයත් එක්ක තමයි මේ ටෙස්ට් තරඟ 6 බවට පත් වෙන්නේ. තව ටෙස්ට් තරඟ දෙකක් ඉතිරි වෙලා තියෙනවා. එහෙම වුණොත් ප්‍රතිශතය අපිට මේ ටෙස්ට් තරඟ දෙක කොහොම හරි ගොඩ දා ගන්නට පුළුවන් වුණොත් හොඳම ප්‍රතිශතය, ජයග්‍රහී ප්‍රතිශතය තියෙන වර්ෂය බවට මේ වර්ෂය පත් වෙන්නට ඉඩ තිබෙනවා. ඉතින් අපි බලමු දකුණු අප්‍රිකාවේදී මොකද වෙන්නේ කියලා. ලොකු අභියෝගයක් ඒක. ඒක ලේසි නැහැ. කොහොම හරි මේ අභියෝගය ජය ගන්නට හැකියාව ලැබුණොත් අතිවිශිෂ්ට ටෙස්ට් වර්ෂය විදිහට 2024
අනිවාර්යයෙන්ම හඳුන්වන්නට පුළුවන්. ඉතින් 2001 දී ටෙස්ට් තරඟ 8යි 2006 දී ටෙස්ට් තරඟ 6යි 2024 දැනට ටෙස්ට් තරඟ 6යි අපි බලමු ඉදිරියේදී මොකද වෙන්නේ කියලා. දැනටත් ඉහළ ප්‍රතිශතයක ජයග්‍රහණයක් තිබෙන්නේ මේ වර්ෂයේදී තමයි. ඉදිරි ටෙස්ට් තරඟ 2 එනකන් අපිට පොඩ්ඩක් ඉවසලා බලන් ඉන්නට වෙනවා. මොකද 2006 දීත් 11කට තමයි 6ක් ජයග්‍රහණය කරලා තියෙන්නේ. ඉතින් උපරිම 10කට 6ක් තමයි මේ පාර වෙන්නේ. ඒත් මේ වර්ෂයේ ඉදිරියෙන් ඉන්නවා. අපි බලමු මොකද වෙන්නේ කියලා. දකුණු අප්‍රිකානු ටෙස්ට් තරඟාවලිය ඇත්තෙක්. ඒ වගේම තව වාර්තාවක් ගාල්ලේදී තියලා තියෙනවා කියලා දැන් එළියට ඇවිල්ලා තිබෙනවා. ඒ තමයි නව සීලන්තයත් එක්ක ශ්‍රී ලංකාව ක්‍රීඩා කරලා තිනවා ටෙස්ට් තරඟ 6ක් ගාල්ලේදී. ගාලු ක්‍රිකට් ක්‍රීඩාංගනේ. එතකොට මේ ක්‍රීඩා කරපු තරඟ 6ම ශ්‍රී ලංකාව ජයග්‍රහණය කරලා තිනවා. ඒක වාර්තාවක් බවට පත් වෙනවලු එක ක්‍රීඩාංගනයක වැඩිම කණ්ඩායමක් පරාජයට පත් කරපු ස්ථානීය විදිහට. එතකොට මේ වාර්තාව තිබිලා තියෙන්නේ ඕස්ට්‍රේලියාව පර්ත් වලදී පකිස්තානයේ 5-0 පරාජයට පත් කරලා තියෙනවලු. ඒ වගේම දකුණු අප්‍රිකාව ශ්‍රී ලංකාව සෙන්චුරියන් පාක් වලදී 5-0 පිටපිට පරාජයට පත් කරලා තියෙනවලු. අන්නේ ඒ වාර්තාව තමයි අවස්ථා 6ක් විදිහට දැන් නව සීලන්තයේ පරාජයට පත් කරමින් ගාල්ලේදී ශ්‍රී ලංකාව තමන් සතු කරගෙන තිබෙනේ වාර්තාව. ඒ වගේම තව වාර්තාවක් මෙතන බිහි වෙලා තිබෙනවා. ඒ තමයි ඔබට මතක ඇති දෙවෙනි ඉනිම ආරම්භ කරනකොට නව සීලන්තයේ ලකුණු 514ක් පසුපසින් හිටියේ. ඒක ලීඩ් එක විදියට. ඒ කියන්නේ දෙවෙනි ඉනිම ආරම්භ කරනකොට කණ්ඩායමක් පසුපසින් සිටින ලකුණු සංඛ්‍යාව විදිහට 5වන වැඩිම ලකුණ බවට ටෙස්ට් ඉතිහාසයේ පත් වෙලා තියෙනවා. ඉතින් 702ක් තමයි පළවෙනි ස්ථානයේ සිටින්නේ 1938 ඕවල් වලදී එංගලන්තයේ ඕස්ට්‍රේලියාවට එරෙහිව. ඒ වගේම ශ්‍රී ලංකාව ඉඳලා තියෙනවා 587ක් දකුණු අප්‍රිකාවට එරෙහිව. අනේ වගේ වාර්තා ගණනාවක් තියෙනවා. ඊට පස්සේ තමයි මේකේ 5වන ස්ථානයේ බවට 514 පත් වෙන්නේ. ඉතින් එවැනි වාර්තාවකුත් මෙතන ගිහිලා තියෙනවා. ඒ වගේම එක ඉනිමකදී උඩපන්දු 5ක් ලබා ගැනීම ධනංජය සිල්වා. ලහිරු තිරිමාන්නට පමණයි දෙවෙනි වන්නේ ධනංජය සිල්වා ශ්‍රී ලංකා ටෙස්ට් ඉතිහාසයේ පන්දු රකින්නෙක් විදිහට. එතකොට ලහිරු තිරිමාන්නයි ලසිත් ඇඹුල්දිනියයි තමයි ඒ යුගලය. මෙතන ධනංජය සිල්වායි ප්‍රභාත් ජයසූරිය බවට පත් වෙලා තියෙනවා. ඔන්න ඔය වගේ වාර්තා කිහිපයකුත් මේ ටෙස්ට් තරඟයෙන් පස්සේ අලුතින් වාර්තා වෙලා තිනවා කියන එක තමයි කියන්නට තිබෙන්නේ. channel එක subscribe කරන්න. සීනුව ඔබලා වැඩසටහන් ආපු ගමන්ම දැනගන්න. අපගේ YouTube නාලිකාව, Facebook page, Instagram, TikTok සියල්ලම follow කරන්න.